യൂട്യൂബ് ചാനലിലെ വീഡിയോകളുടെ വീഡിയോ എടുക്കാൻ ഇറങ്ങുന്നെങ്കിൽ അവര് അണ്ടി പോവാ തന്നെ. ഹലോ ഗായ്സ്, ഇതിൻ അത് അവിടെ ഇന്ന ലസ്സന സുന്ദര തനകടയാണ് ഉള്ളത്. എന്നാ ദണ്ണി അവർ കൊഹിത ഞാനിരിക്കും ഞാൻ തെരുവിപ്പാ അപ്പം ഇത് എങ്ങോട്ട് കമ്പായി ഞാൻ പിടത്തുണി ഉദ്യ പാന്തര ഹത്തരടി ഇത്ര പിടത്തുണി ഞങ്ങൾ അപ്പം അവിടെ ഇന്ന് പിറട്ടാസി പറഞ്ഞ ഇസ്പിത്താല് കാവട്ടെ നിങ്ങളാൾ പേനത്തി പിന്നെ ലൊക്കേഷനൊക്കെ മെതിന്ന് മെതിന് പറഞ്ഞ ഇസ്പിത്താല് അത്തരം കടയിൽ തന്നെ ഇതിൻ അത് അവിടെ മാറുമ്പോൾ ക്ലൗഡ് ഡെക്കിൻ്റെ ദിവസം കൂടെ കട്ടി തമ്മിത്തിന്നെ ക്ലൗഡ് ഡേ ഗീയെ ഗീല്ല അത് ഇതരണ സെറ്റ് മേ ഗീപത്തിന് ബൈജികളിൽ ഗീപ എത്തിയതിനായിട്ട് ഇങ്ങോട്ടിടെ അപ്പോൾ ഇതിനകത്തേക്ക് മാത്രം സെറ്റ് ആക്കാവാം. അത് കൊണ്ട് മങ്ങി ഇത്തനവാ കടയും മാമ ഗീവ് ഇതിലെ ക്ലൗഡ് പണമാക്കിത്തരം ചെയ്യുക. ഞാൻ ഉദാഹരണം അമ്മാനൊക്കെ സീനൊക്കെ എത്തി അത് ഉദ്ധിക്കാതെ ബസ് ഏതാണ് അവൾ തന്നെ ചെറിയ പാത്ത് ലോണിത്താൻ ലുക്ക് ഓഫസറി എത്തിയതാണ് ഏകദേശം വാങ്ങിത്തന്നെ അവളൊക്കെ അന്നേക്ക് ലസ്സം ലൊക്കേഷൻ കാണാൻ അപ്പം രണ്ടേ കാണ് വരുവേ തിങ്കിയില്ലാകുമ്പോഴും പോകുന്നത് മേ ഇവിടെ തത്തിക്കില്ല അപ്പിങ്ങനെ ആ വഴുടിയത് എത്ര ബസ് അപ്പിടുമ്പോൾ പൊതുവായി ഞാൻ സതിയാക്കിന്നാവും ബാഗ് മതിയെന്നോ ഇക്കായി ഇതിക്കായി തുണ ഹത്തറായി ഹത്തതിനാ ബാഗ് ഹത്തറായി ടെൻ്റൊക്കെ എത്തിനോ ഹെൽമെറ്റ് നമ്മൾ തീരാണ്ട് പോകുമെങ്കിൽ ബൈസിക്കലിൻ്റെ കമ്മിത്തിന് ഹരിയുടെ പാക്കറുള്ള വഴുടിക ഹെൽമെറ്റ് എത്തിയല്ല ഇനി നിങ്ങളുടെ അണ്ണ പടം കണ്ണോ അപ്പി ഗമണ പടം കത്ത ില്ല ദുലായി ഹത്തലിഷ്പായി അപ്പം ഈ വലും നമ്മുടെ കൊച്ച ടൈം ഇതാവ ക്യാതിൽ ഉടടെയാണ് ഇനി മകതിക്ക് ഇഷ്ടം അപ്പം കത്താറും പെരട്ടാതി പണിസ്പിത്താലേ എന്നെ മേ പഠിപ്പ് പിടി പഠിപ്പിലേക്ക് ബാഗിന് അവല്ല മെത്തിണ്ടെങ്കിൽ മേ അപ്പം ബൈസിക്കൽ ഇന്ന് മേ മേ പെത്തെന്തായി എന്നെ മേ മേല മെത്തിന്താ ഉടടെയാണ് പെരട്ടാസി എന്നാ പറഞ്ഞ ഹോസ്പിറ്റലിലെ അവിടെയാണ് വിധിയത്തി അമുത്തി ആളെ പാട ഇഷ്ടം തന്നെ അത് ഗൂഗിൾ മാപ്പേ കാണാൻ പറയണോ മെയിട്ട് ബസ് കൊട്ട ഇത്തിരൂടിയൊക്കെ എത്തി മേ കൊട്ട മാപ്പേ എത്തിയോ ഞങ്ങളുടെ പൊട്ട കൽപ്പന ഞാൻ കൊങ്ങത്ത് തന്നെ തെങ്കിയില്ല വളമു ഞമ്പാണ്ട് അപ്പം ഇത്തന്നെ മേ കടിയ വാങ്ങി പൊട്ട കകത്ത ഇല്ലമ്പളും യൂട്യൂബ് ചാനലിലെ യൂട്യൂബ് ചാനലിലെ വീഡിയോകളുടെ വീഡിയോ എടുക്കാൻ ഇറങ്ങുന്നെങ്കിൽ അവര് അണ്ടി പോവാ മെതിന് ഹത്ര വാങ്ങാൻ തന്നെയാ മെയിൻ ഹത്ര വാങ്ങാൻ തന്നെ അപ്പിനെ പെത്തായി ദൗണു പെത്തേക്കായി ഓം പെത്തേക്കായി മേ കിളിമിക്കായി മേ കിളിം പാരിതമായി ചെറിയ പാത്രത്തിൽ ഞാൻ തിന്നെ മേസാട് ഗീല ഹമ്മയും മേ ഇസാടി പിന്നെ മാറി വിശേഷം ഹാൻഡ് തന്നെ തിന്നാണ് നെത്തം ഈ ടൈമിൽ തന്നെ നെത്തം തനിക്ക് ഇനിത്തോ ഞാൻ തീൻ പാറി അതും എൻ്റെ അത്ത തീന്നി വേറെ പെണ്ണ തന്നെ ഒന്നും മിത്തന പൊടി ടെൻ്റെ അഗ്രഹത്തിന് അങ്ങനെ കവർക്കാണ് ക്യാമ്പീസ് ആയിട്ടാണ് എത്താൻ കവറിയാവില്ല ക്യാമ്പ് തന്നെ ഇതിൻ ഗായ്സ് അത്ര തുമ്മ അത്ര മങ്ങി ബഹുല ഇസ്രാടെത്തി തേവത്തി അഗ്
සහ කැලේ මායිම තියෙනවා ඇතුළ ඉතින් ඇතුළට යන්න ඔයාට හොයාගන්න ලීසි දැන් ආයි මෙතන ගහලා තියෙනවා මේ කහපාට මෙතන ඩොට් එකයි පේන්නේ අන්න එතනින් තමයි ඇතුළට යන්න තියෙන්නේ බෝඩ්ඩේ තියෙන ඕකත් කියලා බලාගමු ඒත් එක්කම ඔයාට පොඩ වටේ බලාගන්න මේ ගල මේ මෙන්න මේ තියෙන ගල ඒ ගලත් එක්කම තමයි දකුණට ඇරෙන්න තියෙන්නේ ආලේ view එක බලුත් ඔන්න විදිහට view එක පේන්නේ මෙන්න මෙතන හැලලා යන්න දෙන්නේ ඉතින් අපි තුන්දර යනවා මොකද අපිට දැන් ඊයේ ගිහිල්ලා බහින කට්ටියක් හම්බුණා ඒගොල්ලෝ කියන්නේ මාර ඇතුළු මේ හොලගලු ටෙන්ට් එක ගහුවට මේ තියාගෙන අමාරුලු ඒ හොලග වැඩිලු එතනට ඒ වගේමලු අද උඩ වෙන ක්ලවුඩ් එකක් ඉන්නවා කියලා තමයි ඉතින් ඒගොල්ලෝ කියන්නේ බලමු ඉතින් උඩට ගිහිල්ලා මේ කියන විදිහම 50 70ක් විතර ක්ලවුඩ් එකක් උඩ ඉන්නවා කියලා කියනවා ඉතින් මොකක් පල්ලයක් තින්න බයිසිකල් තිබ්බ විදියට මටත් හිතනවා ඒ වගේ ක්ලවුඩ් එකක් ඇති කියලා ඔටට ගිහිල්ලා බලමු අත් වශයෙන් මේක තියෙනකින් ඇතුළේම තහනම් කියලා මොකද මේක රක්ෂණ රක්ෂිත වනාන්තරයන්නේ ඒ හින්දා මේ ඇතුළේම තහනම් කියලා තමයි තියෙන්නේ මේ බෝඩ්ඩේ ගලවලා තිබ්බා මේ අලුතෙන් ගහලා තින්නේ මේ ඉතින් අපේ එන කට්ටියම තමයි ඉතින් මේ බෝඩ්ඩේ ගලවන්නේ ඉතින් මේගොල්ලෝ අය අලුතෙන් ගලවලා මේ බලු දැන් මේ මම ඔයාලට කිව්වනේ අතන මේ හැරුණේ අපි කැලේට ඇතුළුනේ දැන් තේවත්ත ඉඳන් කැලේට ඇතුළුනේ එතන බං එතකොට ඒ දෙකේ තියෙන පුදුම වෙනස කියන්නේ පරිසර වත්තදී හාත්පසින්ම වෙනස් වෙනවා ආ දකින්න මම දාදීප ෂොට්ස් දැන් මේක බලන්න ආයෙම පිටිපස්සෙන් පේනවා කියන්නේ දැන් ඉස්සර බලන්න දෙවෙත්ෙන් හුඩින් මේ ආවරණ වෙලා සාර අමුතුම වයිබ් එකක් මේ මේටි තියෙන්නේ මම හිතන්නේ මේ සීතර් ඔරොත්තු දෙන විදිහට තමයි තියෙන්නේ ලොකු ගොඩාක් කුසගස් නැහැ සාමාන්‍ය වට්ටමනම් පඳුරු වගේ ඒ වට්ටමකට තමයි තියෙන්නේ වැඩි හිතන්න එපා පොඩ්ඩ හති ගාය මේ මම ඉස්සෙල්ලා මොකද කාලේට පස්සේ ඒකෙන් තමයි මේ පොඩ්ඩක් ඇති මේ දැන්ට පැයක් විතර ගියා හොයාගන්න බෑ කොච්චර තියෙනවද කියලා ෆෝන් එකේ සිග්නල් නැහැ බලමු තව ඉස්සරහ කොහොමද කියලා දැන් එන ඉස්සරහ මේ තා පොඩ්ඩක් වගේ යන්නේ නැත්තේ හටේම වීදුමෙම ඇවිල්ලා තින්නේ හටේ මුකුත්ම පේන්නේ කාලේ පේනද මේ පල්ලා බැලුවා මුකුත්ම පේන්නේ සේරම වීදුමෙම ඇවිල්ලා තින්නේ පොඩි හරි වාසනාවක් තිබ්බොත් මේ පුළුවන් වෙයි හටේ view එක බලා ගන්න බලමු ඉතින් hina wenna kattiye ආයිස් පොප් ලස්සන place එකකින් ලස්සන ඉන්න මෙහෙම මාරම සිසිල් හුලඟකින් මොකද මේ මීදුමත් එක්ක හින්දා මාරම හුලඟ ෆ්‍රෙෂ් මාරම කුල්ලක් තියෙන හුලඟ වදිද්දි මේ වාඩ පීඩුව පේනවා ඉතින් කිසි දෙයක් පේන්නේ නැහැ තනිකර මීදුම විතරයි තියෙන්නේ යම් බන් උඩට කට්ටිය ගියා හිමි උඩට මම මේ වීඩියෝ කරන්න ඕනින්ද පොඩ්ඩක් හිමි යනවා බලමු උඩට ඉතින් පල්ලව තියෙන තනිකර මේ අස්සේ පේනවා ඉතින්
තමයි කියලා තියෙන්නේ පල්ලෙහාට නිකන් හරි අඩියට ඇස්සුවොත් පල්ලෙ මේ තමයි. හැබැයි ඉතින් මම ගස් වලට රැඳෙනවා. මෙන් දවුලන්න. ඉතින් පරිස්සම යන්න ඕනේ අඩිය. මොකද ලොකු පාරක් නැහැ. ලොකු පාරක් නැහැ. පොඩි අඩි පාර තියෙන්නේ. ඒක දිගේ යන්න ඕනේ. අවු උතෙන් අන්න පේනවා නම් ගයිස් පල්ලා පේනවා සුපිරිද මේ. ආඩ බේනදි පොන්චි ලස්සන දැක් දැක්කා. ආලත් පෙන්වන්න මොකද්ද කියලා බලන්න ඕගොල්ලෝ මොකද්ද කියලා. මේ පොන්චි ලස්සන දේ දැන් අපි මේ ගොඩක් උඩ මට්ටමන වගේ ඇවිල්ලා ඉන්නේ. ඒ එද්දි පොඩි ගස් වර්ගයක් හම් වෙනවා මිට. ටික මං කිව්වා ඉස්සෙල්ලා කිව්වට වඩා දැන් ලොකු ගස් ටික. ඒ ගස් වල නිකන් පහසි වගේ වෙනවා. මේ දවස් වල හැරලා නැහැ. ඒනකොට මේ මේ තියෙන සීතල මීදුමයි එක්ක පොඩි පින්න වගේ එකක් තියෙනවානේ. ඒවත් එක්ක ගස් වල නිකන් පහසි වගේ වෙනදලා. ඒ පහසි අග බලන්නකෝ. පාර වෙන නේ වතුර බින්දු වගේ වෙන්නේ. ඉදිරිය දිනවා මේ. මේ හැම ගහකම මේ. පාරම ලස්සනක් කී ගස් වදිනේ. මේක මේ පල්ලෙහා ඉඳන් ඉඳි අපිට දැක්ක නැති දෙයක් මේක. මේ උඩම හරිය තමයි මේ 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 මේක තියෙන්නේ. මේ පාසි වගේ එක ගස්තර වෙන දේ මං ඉඳන්නේ උඩ දින වාෂ්ප මේ සීතලයි නිතර නිතර තෙතයි නේ මේ පරිසර තෙතයි මේ වැස් අහින්න දෙනවාට තෙතයි නිතරම. ඒකත් එක්ක තමයි මම හිතන්නේ මේ DSL වගේ ගස්සල වෙඳිලා තියෙන්නේ. මේදුම තියෙනවා යම් බාන උඩට මොකද තත්ති කියලා. මේ පේනවනේ මේ මේ පල්ල අයිනේ යන්න තියෙන්නේ. පල්ලෑ මුකුත් ඉන්නේ මේ ගානම් තනි මිදුමේ වෙලා දින්නේ. යන් එන උඩට. ගයිස්. ඉතින් ඉන්නේ මුදුම සීතලස්සම මිදුම. මේ වගේ මුකුත් කරත් නැහැ. අනේ මෙහෙදි මේ ගස්ස. මේ සල් පාර මුකුත් මෙතන තියෙන්නේ. ෆෝන් එක අල්ලගෙන තියෙන්නේ නැහැ. ඒ දවඩ හුලං කරේ මේ හැදී. මොනවා ලස්සන හැබැයි ඈ. බන්ඩිසන් මම කිව්වේ ඔයාලට ඉස්සෙල්ලාම මේ ගස්වල සීන් එක. යා ඉස්සරට යා. ඒ හැයි දැනගෙන උස මේ උස ගස් එන්න මේ මුදුනේ ඉන්නේ අපි. තව පොඩ්ඩක් යන්න තියෙන්නේ. ගායසින් අර ටික පව කරන් ඉස්සරහට ඉද්දි මේ view point එකක් තියෙනවා බලන්න. දැන් නෑ මට ඇත්තටම view point එක වැඩක් නැහැ. වැඩ යම් බලන්න. මේ කොහොමද කියලා. මෙතන තමයි view point එක තියෙන්නේ. මේ නෑයි. බලන්න නෑ. මේ ප්‍රේනෝ ප්‍රේනෝ මේ වෙනවා view point එක මෙතන තියෙන view point එක මේ තුමින් දැන් පේන්නේ මේ මේ තුම දිප්ප නැත්තම් ඇත්තම මාරම ලස්සනයි සුපිරිදි මාරම මේ ඔලගක් එක විදුවක් තියෙන මාරම ෆීල් නැහැ මෙතන තින්නේ.
ගයිස් ෆයිනලි කොමලදින් අපි සැරියට පත් මුදුනට ඇවිල්ල ඉන්නේ හරිද පේලා පමති ඔයාටත් මේ මම දකින් ලස්සන පාරත් මුලින්ම පෙන්න්න ඔන්න බලන්න මාලම ලස්සන ගයිස් පුදුම වයිප් ඇත්තින්නේ ක්ෂණ ඉන්න කොම පලිස්සක් කම්මුණ අපි ඉන්ටර්ටියක් ලොක මේ ටියප්ය යනවා මෙතන තින පොඩි තින ොතුර ගන්න ලකපතම තින්න ඔලන්න මෙතන ඔතුර තුරනගති අවුලන්න තින පත්තුලී නොතුර සීත පස තුර ගැහැත්ත පුටු සිතත් පච්චකින් නිත්න අම්බෝ සීත අයවා චොතරපුරන්න දීන්න ඔන්න ඔන්න කරන්න පුළුවන් ඔන්න ඔන්න කරන්න මේ පතුරේම දින් ප්‍රෝග්‍රෑම් එක වලදී මේ මොනවද වයි කරන්නේ පොස්ට් කරන්නේ
ප්‍රශ්නයක්. තමරු වන්නේ එන හරියම් එන පොඩි දොරක් වගේ යන්න දින්න. දැන් මුදලම් බඩගිනි ගයිස්. මේ දැන් වෙලාව ඇවිල්ලා. තාම දවල්ට ගාලත් නෑ. 4:42යි. දැන් හදා ගන්න ඕන. හදාගෙන ඉතර ඇට ලස්සන තෙරියට පක්මන් ඉතින් රයිස් හෙසල් වාඩ ගාවට ඇවිල්ලා ඉතින් කෝබියක් හදාගන්න මේ කෝබියක් බීලා මොස්සේ ගොත් හදාගෙන කාලා ඊට පස්සේ දරටයක් හොයාගන්න යන්න ඕනේ දැන් වෙලාව රයිස් ඇවිල්ලා 5:10 කෝබික බීලා තියෙනද කෝබික බීලාටික පටන්ග එතන සීතල කියනවා නම් සීතල දරාගන්න බේතන සීතරයි තියන් මේ කෝපය බොමු ස්කෝපය බීලාට කෝපයවේ නිවෙනි අඩ සුපිරි කෝපික දෙවත්තුට පිට්ටුන ඇව සුපිරි කෝපික බීලා ගැන්නවාගේ අදහස් රසම රසයි රසම රසයි දීලා බිස්කට් පුත්තා ආය නොට සදන හ ගුස්තල්ල ඉලා ටිප්පේ එකයි අන්න කරන්න ගයිස් මෙයාල කැපේ පොඩ්ඩ වැලදන්න මෙයාගේ කැපෙන ොට කැපට පල දෙන්න කැපේ ඇද අපි කැපේ හදර නුස දන කැපේ හදර නුස කැපේ හොෙන නුස දන ගයිස් කැපේ දී පය කෝපික වීලා අටේ දර තරත්වායන මට සිරාර ගැත්තක ලබ ඒ ඇවිල්ල දැ මුල් සදනවා රෑට කන්න නෙමේ හවසර ගන්න රෑඩත් මේ එකත් කාලා පෙන්න්න චේ කවද චෙ චෙ නම්වද චෙප් දනුක චෙප් දනුක දනුක අපිටි ඇතුල දියගෙනම එක හදන්න මේ ටෙන්ටි අයිතිකාර දැක්කොත්ම කොම හටක් ඇදෙන අනිවාර දන්නවා දන්න පොඩ්ිතර සිකර පොඩ්න කියල හොම ඒ පචන් කලින් ඉි තින සිකට මේ බොඩ මුද මුද හම්බු මේ පොඩවාන අපිත් පුළුවන් මල්ලි මේ පවාදන්න යිස් ලයිට දම්මන ලයිට් ගෑමල දාන්නම රුපිය පන්දිය දොහල් මේක ඇත්තම් පත්වෙන්න ඕනෑ මෙතට දැම්මම මේ බඩු මේ එල්ලවා ඔබේ ඔලුට වැටෙන්නේ මේ පොඩ්ඩක් ඇලයි ඒ ගණන් ගන්න එපා එම හදල තියෙන්නේ අපි චෙෆ් කොත්තුමියක නගෙනම් කාලම් බලු කාලා මේ
තෑර වෙන සිද්ධියදී සෙට් වෙමු. මොනවද දෙන්න හොයන් කියන්නේ? ඔයත් තාම. ඔයාට කිව්වා මේක වැඩි වෙනවා. ඔයාට කිව්වා නෑ. ඉතින් ගයිස් දැන් වෙලාව ඇවිල්ලා. 7:19යි. 7:20යි. පොඩි ගිනිමෙලක් ගහන්න කියලා try කරනවා. බලමුනේ මේ මෙතන ඔයාලා වේනවත් දැන් නෑ වීදුම. අට පිටාවට නම් පේන්නේ නැහැ තමයි වීදුම තියෙන්නේ. ගිනිමෙලක් ගහන්න try කරනවා පොඩි පොඩ්ඩක් පොඩ්ඩක් නෙමෙයි ගොඩක් සීතලයි කට්ටියටම. බලමු ගිනිමෙලක් ගහ ගන්න පුළුවන් ඊයේද කියලා try කරමු. ස්ටිකරෙන් දැන්න තම්බගෙන තියෙන්නේ. ඉනිවැලෙන් තමයි තියෙන වෙන්නේ මොකද කරන්නේ කියලා. එන ඉනිවැලේ ගහලා හම්බෙමු. අඩෝ අපි ගිනිවැලේ වුණා වුණා කෝ ගිනි හරි ඉනිවැලේ හරි උත්තර එන්නේ මල්ලා ගියා. ඈ මම දැන් කරලා ගියා. මේ හරි නරන වල්ලා නැසුනා අයියා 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 ඇත්තම සාස්තුකුන්නෑ වැඩි පොටත් දාටික ටිට හින්ද මේ ඉනටුම නැටුවා ඇත් හරි කියන ඉතින් බැරිම දැන ඉතින් මේ මොකු සේසුයි බෙදල ගන්න තියෙන කරා ඉතින් අපේ ජෙස් බදින ගමන් ඉන්නේ හැමතිස්සේ අපි හෙට උදේම හම්බෙමු නේ බා අනිවාර්යයෙන්ම ආයෙත් නේද හෙට උදේට හම්බෙමු නයිස් සන්රයිස් එකක් බලන්න පුළුවන් ඉද දැන් නැහැ මේ දින මිදුමත් එක්ක පුළුවන් වුණොත් අනිවාර්යෙන් සන්රයිස් එකක් දානවා බයිබල් ආයෙත් නේද හෙට උදේට හම්බෙමු